Welcome to my Sinhala YouTube channel. ඉතින් සුබ දවසක් ඔයාලා හැමෝටම. හරි යාළුවනේ මම අද කතා කරන්න යන්නේ අපේ PC එකට Android phone එක run කරන apps games PC එකේ run කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ දේ කරන්න ඔයාලගේ PC එකට හෝ laptop එකට පොඩි emulator එකක් download කරගන්න ඕනේ. ඉතින් මම ඔයාලට description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලා ඒකෙන් ගිහින් download කරගන්න. ඉතින් මම යන්නම් Chrome browser එකට. මම ඔයාලට link එකක් දාලා තියෙන ඒ link එකෙන් ගිහපුවම මේ වගේ page එක load වෙයි. ඔයාලා මෙතනින් මේ download කියන එක okay කරන්න. එතකොට පේනවා ඉතින් මෙතන download වෙනවා. මෙතන download වෙනවා. MB 578යි. ඔයාලා මේක download කරන ඉතින් මම මේක download කරගෙන තියෙන ඉඳලා pause කරගන්නවා. ඉතින් මම download කරගත්ත තැනට යනවා. ඉතින් මේක තමයි මගේ setup එක. මම edit ගන්නම් ඔයාලට පේන්න ඕන හින්දා. ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයාලා download කරගත්තාම එන්නේ. ඔයාලා ඒක double click කරගෙන open කරගන්න. එතකොට මෙහෙම එකක් එයි. ඔයාලා එකෙන් yes කරගන්න. yes කරගත්තාම මේ වගේ load වෙයි. මෙතන load වෙනවා installing please wait කියලා. I think ඊට පස්සේ මෙන්න මේ වගේ page එක open වෙයි. ඔයාලා මෙතන tick දාලා නැත්තම් ඔයාලා ඒ tick දාගෙන override install කියන එක touch කරන්න. එතකොට මෙන්න මේ වගේ open වෙයි. එතනින් accept කරන්න. එතකොට මෙන්න මේ විදිහට install වෙනවා. ඉතින් එහෙම ගියාට පස්සේ මෙන්න මේ වගේක් ඇයි ඔයාලගේ ස්ටාර්ට් කරන්න. ඉතින් අපේ app එක install වෙලා ඉවරයි. install වෙලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ app එක emulator එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් Play Store එකෙන් ගිහිල්ලා ඔයාලට ඕන apps download කරගන්න. ඉතින් මෙන්න මේ tools කියන එක ඇතුලේ Play Store එක තියෙනවා. ඔයාලා ගිහිල්ලා account එකක් හදාන ඔයාලගේ Android phone එකේ වැඩ ටිකම තමයි මෙතන තියෙන්නේ. ඔයාලා ගිහිල්ලා account එකක් හදාගන්න ඕනේ. ගිහිල්ලා ඔයාලට ඉතින් ඕන app එකක් මෙතනින් download කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට download කරගන්න පුළුවන්. ඔයාලට game ඕන නම් game download කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් Free Fire game එක ඕන නම් download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මෙතන install කරගෙන ඔයාලට Free Fire සෙල්ලම් කරන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාගෙන යන්න. දැනගන්න දෙයක් තියෙනවා නම් පහලින් comment කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් upload කරපුවම ඔයාලට notification එකකින් දැනගන්න පුළුවන්. ඉක්මනින් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.